ප්‍රවීණ රංගන ශිල්පියෙකු වන සරත් චන්ද්‍රසිරි මහතා අභාව ප්‍රාප්ත වී තිබෙනවා. දිගු කාලයක් පුරා අසනීප තත්ත්වයෙන් පසු ඔහු කොළඹ ජාතික රෝහලේ ප්‍රතිකාර ලැබුවා. මෙහිට ඉහත අවස්ථාවන් වලදී ඔහු මිය ගිය බව පවසමින් අසත්‍ය පුවත් සමාජ මාධ්‍ය හරහා පැතිර තිබුණද ඔහු ඊයේ රාත්‍රියේ 11:01 පමණ කොළඹ ජාතික රෝහලේදී දිවි ගමනට සමුදුන්නා.